දෙවියන් වහන්සේට අනුගත වෙච්ච මිනිස්යාට මේ සිතුවිලි එන්නේ නැද්ද? එනවා. මිනිස්යාට එක එක සිතුවිලි එනවා. ඒ සිතුවිලි ඊර්ෂ්‍යා සිතුවිලි වෙන්න පුළුවන්, කෝප වීමේ සිතුවිලි වෙන්න පුළුවන්, නපුරු සිතුවිලි වෙන්න පුළුවන්, ආශා සිතුවිලි වෙන්න පුළුවන්, තෘෂ්ණාවේ සිතුවිලි වෙන්න පුළුවන්, රාගයේ සිතුවිලි වෙන්න පුළුවන්. ඒ වගේ පාපකාරී සිතුවිලි එනවා. දෙවියන් වහන්සේට ප්‍රශංසා වේවා. 2 කොරින්ති පොතේ 10 වෙනි පරිච්ඡේදයේ 5 වෙනි පදේ කියනවා දෙවියන් වහන්සේගේ දැනගැන්මට විරුද්ධ වන්නා වූ උසස් දේවල්ද සිතුවිලිද සියල්ල ක්‍රිස්තුස් වහන්සේ තුල වහල් කරමු කියලා. දෙවියන් වහන්සේගේ දැනගැන්මට විරුද්ධ වන්නා වූ උසස් දේවල් සහ උසස් සිතුවිලි සාමාන්‍යයෙන් මිනිස්යාට දෙවියන් වහන්සේගේ දැනගැන්ම පේන්නේ නැත්තේ ඒ මිනිස්යාගේ ආත්මික ඇහැ වැහිලා තියෙන නිසා. එහෙමත් නැතිනම් ආත්මික කන තාමත් විවර නොවි තියෙන නිසා. එයාට දෙවියන් වහන්සේගේ දැනගැන්මෙන් එයා අපෝසත් වෙලා ඉන්නවා. පවුල්තුමා කොරින්තවරුන්ට කතා කරනවා මේකේ ඊටමත් ගැඹුරින් කොහොමද ඒ ගැඹුරින් කතා කරන්නේ? ලෝකයේ ප්‍රමිතීන් වලට අනුගත වෙච්ච මිනිසයා දෙවියන් වහන්සේගේ ප්‍රමිතීන් වලට අනුගත වෙච්ච මිනිසයාත් අතර ලොකු වෙනසක් තියෙනවා. ඒ වෙනස ගැන කතා කරනවා. ලෝකයේ ප්‍රමිතීන් වලට අනුගත වෙච්ච මිනිසයා තුල තියෙන වෙනස දෙවියන් වහන්සේගේ ප්‍රමිතීන් වලට අනුගත වෙච්ච මිනිස්සයත් අතර බලද්දි ඒක අනිත් අයට පැහැදිලිව වෙනසක් පේනවා. දැන් බලන්න විවිධ සිතුවිලි තියෙනවා. පවුල්තුමා කතා කරනවා මිනිස්සයාට එක එක සිතුවිලි එනවා. ඒ සිතුවිලි ඊර්ෂ්‍යා සිතුවිලි වෙන්න පුළුවන්, කෝප වීමේ සිතුවිලි වෙන්න පුළුවන්, නපුරු සිතුවිලි වෙන්න පුළුවන්, ආශා සිතුවිලි වෙන්න පුළුවන්, තෘෂ්ණාවේ සිතුවිලි වෙන්න පුළුවන්, රාගයේ සිතුවිලි වෙන්න පුළුවන්. ඒ වගේ පාපකාරී සිතුවිලි එනවා. දෙවියන් වහන්සේට අනුගත වෙච්ච මිනිස්යාට මේ සිතුවිලි එන්නේ නැද්ද? එනවා. මේ සිතුවිලි ආවත් එයා ඒක වහල් කරනවා. එහෙම නැත්නම් ඒ සිතුවිලි වහලෙක් බවට පත් කරනවා. සිතුවිලි වලට ඔව්ව පාලනය කරන්න දෙන්නේ නැහැ. සිතුවිලි වලට දෙවියන් වහන්සේට අනුගත වෙච්ච මිනිසයා ඔව්ව පාලනය වෙන්න ඉඩ තියන්නේ නැහැ. අන්න ඒක තමයි වෙනස. ලෝකයේ දේවල් වලට, ලෝකයේ සිතුවිලි වලට, ලෝකයේ දේවල් වලට අනුගත වෙච්ච මිනිසයා ඒවා ඒ මිනිසයාව පාලනය කරනවා. තරහවේ මිනිසයා පාලනය කරනවා. කෝපය, ඊර්ෂ්‍යාව, තණ්හාව, කෑදරකම, ඒ වගේම රාගය, ආශාවන් මේ සියලු දේ ඒ මිනිසයාව වහල් කරලා වහලෙක් බවට පත් කරගෙන ඒවා තමයි ඒ මිනිසයාව පාලනය කරන්නේ. හරියට ඉමෝෂනල් එයාව පාලනය කරනවා. හැබැයි දෙවියන් වහන්සේට අනුගත වෙච්ච මිනිසයා ඒ සිතුවිලි යටපත් කරලා තියෙනවා. ඒ සිතුවිලි වලට පාලනය වෙන්න, පාලනය කරන්න ඔහු ඉඩ දෙන්නේ නැහැ. ඔහු ඒවත් দমনය කරගෙන ඉන්නවා. අන්න ඒක තමයි රහස. පවුල්තුමා මේ රහස දැනගෙන සිටියා. මම උදාහරණයක් වශයෙන් ඔබට පෙන්වා දුන්නොත් මෙවැනි සිතුවිලි හරියට අපි හිස උඩින් පියාසර කරන කුරුල්ලන් වගේ. ඔන්න විවිධ සිතුවිලි එනවා. ඊර්ෂ්‍යාකාර සිතුවිලි වෙනවා, කෝප වීමේ සිතුවිලි එනවා. එතකොට ආසාවේ සිතුවිලි, අර මං ඉස්සල්ලා කිව්වා වගේ විවිධ සිතුවිලි, තව කෙනෙක්ව විනාශ කිරීමේ අදහසේ සිතුවිලි, තව කෙනෙක්ව රැවටීමේ අදහසේ සිතුවිලි, මෙවැනි පාපකාරී සිතුවිලි, හිංසාකාරී සිතුවිලි අර කුරුල්ලෝ අපේ හිස උඩින් පියාසර කරනවා වගේ එහාට මෙහාට සිතුවිලි දසදහස් ගාණාවක් ගමන් කරනවා. හැබැයි අපිට පුළුවන් ඒ කුරුල්ලන්ට අපේ ඔළුවේ කූඩු හදන්න ඉඩ නොදී ඉන්න. කුරුල්ලෝ පියාසර කරන්න පුළුවන් අපේ හිසට උඩින්. නමුත් අපිට පුළුවන් ඒ කුරුල්ලන්ට අපේ හිස උඩ කූඩු හදන්න නොදී ඉන්න. අන්න ඒ වගේ තමයි.
අන්න ඒ වගේ තමයි දෙවියන් වහන්සේට අනුගත වෙච්චි මිනිසයා මේ සිතුවිලි කොයි තරම් අපට දැනුණත් ආවත් අපි ඒවා අපගේ ඇතුළට දාගන්නේ නැහැ. අපි ඒවා দমনය කරනවා. අපි ඒවා පාලනය කරනවා. අපට self control එක තියෙනවා. අන්න ඒක තමයි රහස මේ ලෝකයේ අනුගත වෙච්ච මිනිසයාත් දෙවියන් වහන්සේට අනුගත වෙච්ච මිනිසයාත් අතර. හැබැයි සමහර අය ඉන්නවා, සමහර කිතුණුව ඉන්නවා දෙවියන් වහන්සේට අනුගත වුණාසේ අපට හැසිරෙන්න පුළුවන්. අපට රඟපාන්න පුළුවන්. අපට ක්‍රියා කරන්න පුළුවන්. නමුත් දෙවියන් වහන්සේ අපගේ හදවත, අපගේ සිතුවිලි හොඳට නිරීක්ෂණය කරන තැනන් වහන්සේ. මිනිස්යාට බොරු කරලා, මිනිස්යාට බොරුවෙන් අපට රවටලා, අපට මිනිස්යාට පේන්න විවිධ ආකාරයට අපට හැසිරෙන්න පුළුවන්. නමුත් දෙවියන් වහන්සේ ඉදිරියේ ඔහු හරිම ෆේල්. එහෙම නැත්නම් ඔහු අපෝසත් පුද්ගලයෙක්. ඒ මන්ද දෙවියන් වහන්සේ ඔහුගේ චරිතය ඉතාම හොඳට දන්න නිසා. ඒ නිසා ඔහුට දෙවියන් වහන්සේ ඉදිරියේ යම් දවසක පෙනී සිටින්න වෙද්දි ඒවාට පිළිතුරු ලැබෙනවා. මොකද දෙවියන් වහන්සේ කියන්නේ අපේ සිතුවිලි හොඳට නිරීක්ෂණය කරන, අපගේ අභ්‍යන්තරයේ හොඳට බලන දෙවියන් වහන්සේ. හාලෙලුයා. ඉතින් ඒ නිසා මම ඔබට කියන්න කැමතියි. මේ සිතුවිලි කොහොමද අපි වහල් කරගන්නේ? අපි කොහොමද මේ සිතුවිලි පාලනය කරන්නේ? ඒවා අපේ හිස උඩින් ඒවා ගමන් කෙරුවත් අපි ඒක කොහොමද අපි ඇතුළට දාගන්න නැතුව ඉන්නේ? අපිට මේවට පෞල්තුමා අපට හඳුන්වා දෙනවා ආත්මික යුදායුධ ගැන. මේ ආත්මික යුදායුධ අපි අරගත්තොත් අපට පුළුවන් මේවා මෙල්ල කරන්න. ඒ වගේම අපට තියෙනවා ඒ එක්කම අපට කඩුව වෙනසක් තියෙනවා. දෙවියන් වහන්සේගේ මිනිසයාට, දෙවියන් වහන්සේට අනුගත වෙච්ච මිනිසයා සටන් කරන්නේ තුවක්කු වලින්, එහෙමත් නැතිනම් අවිය ආයුධ වලින්, එහෙමත් නැතිනම් කඩු කිනිසි වලින්. එහෙම නෙමෙයි. දෙවියන් වහන්සේගේ මිනිසයාට තියෙනවා හොඳ බලවත් වූ දෙවියන් වහන්සේගේ ඒ ආනුභාවයෙන් යුතු කඩුවක්. එහෙමත් නැතිනම් දෙවියන් වහන්සේගේ වචනය. මෙන්න මේ වචනය ප්‍රකාශ කිරීමෙන් පුළුවන් මේ දේවල් මෙල්ල කරන්න. මේ දේවල් අප මතට එන එක වළක්වන්න අපට පුළුවන්. මේ ආත්මික යුද්ධායුධ පැළඳ ගැනීමෙන්. මිනිස්යාට විරුද්ධව අපට කිසිම දෙයක් නැහැ. අපි දන්නවා අපට විරුද්ධ වෙනවා නම් විරුද්ධ වෙන්න තියෙන්නේ සාතන්ට. ඒ නිසා ඔහු තමයි මේ මිනිස්යාව මෙවැනි දේවල් වලට හසු කරගන්න කූට උපක්‍රම දාලා මිනිස්යාගේ සම්පූර්ණම චරිතය වෙනස් කරන්න උත්සාහ කරන්නේ. ඉතින් ඒ උගුලෙන් බේරෙන්න දෙවියන් වහන්සේට අනුගත වෙච්ච මිනිස්යාට ඊටමත් පහසුයි. ඔහු මේ රහස දන්නවා. එහෙම නැතිනම් මේ ආත්මික යුද්ධය ගැන දන්නවා. මේ ආත්මික යුදායුධත් එක්ක ඔහු දන්නවා සටන් කරන්නේ කොහොමද කියලා. මේ ආත්මික කඩුව පාවිච්චි කරන්න ඔහු දන්නවා. ඒ නිසා මෙවැනි සිතුවිලියෙද්දි එයා වචනයෙන් ප්‍රකාශ කරනවා ජේසුස් වහන්සේගේ නාමයෙන් මම ඒක ඉවත් කරනවා. මගේ මනසින්, මගේ සිතුවිලි වලින්, මගේ කල්පනා වලින් මම ඒක ඉවත් කරනවා කියන්නේ. අන්න එයාට ඒ බලය තියෙනවා. මේ ආත්මික කඩුව අර ඔක්කොටම වඩා විශාල අධිස්වභාවික බලයක්. ඒකෙන් නිදහස් වෙනවා. ආධිපත්‍යයක් නිදහස් වෙනවා. ඒකෙන් ආලේපයක් නිදහස් වෙනවා. ඒ නිසා ඒ කඩුව පාවිච්චි කිරීමෙන්, ඒ වචනය පාවිච්චි කිරීමෙන් ඒ සිතුවිලි අපට අයින් කරන්න, එහෙම නැත්නම් බිඳ හෙලන්න, එහෙම නැත්නම් අපට ඒක වහල් කරගන්න, අපට යටත් කරන්න පුළුවන් වෙනවා. පෞල්තුමා හරි ලස්සනට අපට කියනවා ඒ නිසා අපි ලෝකයට අනුගත වෙන මිනිස්සුත් එක්ක අපිට දෙවියන් වහන්සේගේ අනුගත වෙච්ච මිනිස්සේ ඊටාම පැහැදිලිව හොයන්න පුළුවන්. ඒකයි. හැබැයි පෞල්තුමාට තිබ්බ ලෝකයේ මිනිස්සයාට වගේ ශරීරයක්. එයාට බඩිකින්න දැනෙනවා, එයාට කන්න ඕනේ, එයාට වස්ත්‍ර ඕනේ, වෙහෙස දැනෙනවා, මහන්සිය දැනෙනවා, නේද? සිත කනස්සලු වෙන වෙලාවල් තියෙනවා. මොකද මේ ශාරීරිකාරයෙන් අපි මේ පොළොවේ ජීවත් වෙන නිසා. හැබැයි එහෙම වුණාට පෞල්තුමාට තිබෙන්නේ මේ ලෝකයට අනුගත වෙච්ච මනසක්. පෞල්තුමාට තිබ්බේ දෙවියන් වහන්සේට අනුගත වෙච්ච මනසක්, උසස් මනසක්. හැම වෙලේම එයා උසස් විදියට හිතුවා. හැම වෙලේම එයා උසස් දේවල් කළා. ඒකලේ දෙවියන් වහන්සේගේ ඒ මනස තුල ඉඳගෙන. ඉතින් ඒ නිසා එයා දැනගත්තා මේ රහස.
එයා දැනගත්තා අපි පොළවේ සිටියත් ශරීරාකාරයෙන් අපි අයිති ස්වර්ගයට, අපි අයිති ඉහළ තැනකට. එහෙම නැත්නම් අපි ඉහළ ඒ ස්වර්ගයේ තමයි අපේ ඒ ස්ථානයේ තියෙන්නේ. අපි මේ පොළවේ වාසය කළාට අන්නේ රහස පාවුල්තුමා අල්ලගත්තා. අන්නේ ඒ නිසා පාවුල්තුමාට ඊටමත් පහසු වුණා හැමදේම ජයග්‍රහණය කරන්න. හැමදේම ජයග්‍රහණය කරන්න. ඒ නිසා පාවුල්තුමාට තමන්ගේ ප්‍රාණය, තමන්ගේ ශරීරය යටත් කරගන්න පුළුවන්කම තිබුණා. තමන්ගේ මාංශය යටත් කරගන්න පුළුවන්කම තිබුණා. අපේ ජීවිතය තුළ අපි හැම වෙලාවෙම හිතන්නේ අපේ ආත්මය ගැලවුණොත් අනිත් ඔක්කොම හරි කියලා. නමුත් පාවුල්තුමාම 1 තෙසලොනික පොතේ 5:23 වෙනි පදයේ සඳහන් කරනවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ඊමේදී ආත්මය විතරද? නෑ. ආත්මය, ප්‍රාණය, ශරීරය තුනම නිදස්ව තබා ගන්න කියලා එතුමා අපට උගන්වනවා. එහෙනම් ආත්මය විතරක් ගැලවීම ලබලා බෑ. මේ ප්‍රාණය, ශරීරයේද අපි ගැලවීම ලබලා තියන්න ඕනේ. නිදස්ව තබා ගන්න ඕනේ. එහෙනම් අපට එන මේ සිතුවිලි යටත් කරගන්න. දෙවියන් වහන්සේට අනුගත වෙන මිනිසෙක් බවට පත් වෙමු. පුත්‍රයෙක් බවට පත් වෙමු. ඔබට ආශිර්වාදාත්මක දවසක් වේවා. God bless you.